Hi guys, ඉතින් කොහොමද? අද වීඩියෝ එකකින් අපි කරන්නේ මෙන්න මේ වගේ අයන් එකක් ක්ලීන් කරගන්න එක. ඔයාලා ඕන තරම් මේ වගේ අයන්ස් දාගෙන ඇති ඔයගොල්ලන් ගෙවල්ලත් ඇති. හුඟක් වෙලාවට අපි ඇඳුම් අදිනකොට ඇඳුම් වල තියෙන සමහර ස්ටිකර්ස් වගේ දේවල් රස්නෙත් එක්ක අයන් එකේ ගෑවුනාට පස්සේ තමයි මෙන්න මේ වගේ බැඳෙන්නේ. ඉතින් මේ වගේ බැඳුණු මේ වගේ ඒ වගේ ඩර්ට්ස් බැඳුණු අයන් එකක් ක්ලීන් කරගන්නේ කොහොමද කියලා තමයි අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒත් එක්කම මේ අයන් එක මම කලින් යූස් කරපු අයන් එක ඒක මේ වැටිලා ඇතන මෙන්න වගේ කැල්ලක් කැල්ලා දෙන්න. ඉතින් මේකත් ඉෂුව එකක් මේ අයන්න එකේ තියෙන. මොකද මේක පැටල වෙනවා ඇඳුම් වල. ඉතින් මේකත් හදාගන්න තමයි අද වීඩියෝ එකේ මම try කරන්නේ. මම ඔයගලන්ට පෙන්නන්නම් මේක හදාගන්න විදිහක්. ඉතින් සමහරවිට ඔයගලන්ටත් මේ දේවල් වැදගත් වෙන්න ඉඩ තියෙනවා. මේ අයන්න එක හොඳ අයන්න එකක් ඉක්මනටත් වෙනවා. හැබැයි දැන්ට ඒක අයින් කරලා තියෙන්නේ. ඉතින් මම try කරන්නේ මේක නැවත භාවිතා කරන්න පුළුවන් විදිහට හදාගන්න. ඉතින් මේ වැඩට අපිට බොහොම පොඩි දේවල් තුනක් ඕනෙන්නේ. මේ තියෙන බේකින් සෝඩා. ඉතින් බේකින් සෝඩා සාමාන්‍යයෙන් ප්‍රමාණය හැටියට මම තේ හැඳි දෙකක් විතර වගේ ගන්නවා. ඊට පස්සේ ටූත්පේස්ට් ඕනේ. ටූත්පේස්ට් ටිකක් විතර දා ගන්නවා. වගේ ඊටත් පස්සේ ඕනේ විනාකිරි ටිකකුත් දානවා මේකට. ප්‍රමාණ ගත්තොත් සාමාන්‍යයෙන් ටූත්පේස්ට් මම ගත්තා තේ හැඳි එකක් විතර වගේ. ඊට පස්සේ බේකින් සෝඩා ගත්තා තේ හැඳි දෙකක් විතර වගේ. විනාකිරිත් ඒ වගේ දානවා. පොඩි රියැක්ෂන් එකක් යනවා. ඉතින් ඊට පස්සේ මේක හොඳට දිය කරගන්න ඕනි. විනාකිරි ටිකක් වැඩිපුර දැම්මත් ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඔයාලට පොඩි ස්පොන්ජ් කෑල්ලක් මේකට ඕනේ වෙනවා. නොවගේ ද්‍රාවණයක් තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ස්පොන්ජ් එකක් ගන්න. මේ අර රෆ් කෑල්ලක් තියෙන එකක්. අපි මේ පැත්තෙන් තමයි මේක ක්ලීන් කරන්නේ. දැන් අයන් එක ප්ලග් කරන්න සාමාන්‍යයෙන් පොඩ්ඩක් හීට් වෙන්න දාන්න ඕනේ ප්ලග් කරලා. මොනවා සාමාන්‍යයෙන් මීඩියම් වගේ හීට් වුණා නම් ඇති වැඩේ කරගන්න. හීට් වෙලා තියෙන්නේ. දැන් මම මේකෙන් මෙන්න මේ පැත්තට මෙන්න මෙහෙම අරගෙන මේ ද්‍රාවණය මෙන්න මේ අපි හදාගත්ත එක මෙන්න මේ විදිහට අරගෙන මේකේ උඩට ගාගන්න ඕනේ. ඉතින් මේකෙන් හොඳට ක්ලීන් කරගන්න තමයි තියෙන්නේ. ඔයගලන්ට පේනවත් ඇති දැන් මෙන්න මෙහෙම ටිකක් තුල්ලනකොට මේක අයින් වෙනවා. අයන් එක ගොඩක් රත් කරන්න එපා. අයන් එක පොඩි ප්‍රමාණයක් රත් කරගන්න. මොකද මේ නැත්තම් ස්පොන්ජ් එකේ තියෙන ටික ඊට පස්සේ ආපහු එල්ලනවා අයන් එකේ. ඔයාලට මදි වගේ කියලා තේරෙන තවල හදාගත්ත එක තව සුට්ටක් හදාගන්න අර විදිහටම තමයි. ඉතින් මේ පැත්තේ ඔක්කොම ටික අයින් වුණා. මේ දෙපැත්ත තිබිච්ච ඒවා. ඉතින් තව මේ ඝනකමට තියෙන ටික තියෙනවා. ඉතින් ආයි ටික ටික මේ වගේ අතුල්ල තමයි හිමීට මේක අයින් කරගන්න වෙන්නේ. හැබැයි යනවා. ඔන්න මතකද මේ දෙපැත්තේ තිබ්බේවා ඒවා ගිහිල්ලා තියෙන්නේ. මේ ලොකු පැල්ලම් දෙක තමයි තාම තියෙන්නේ. පොඩ්ඩක් පොංගවලා තියන්න. එතකොට ටිකක් අතුල්ලනකොට යනවා.
සෑහන දුරට ගිහිල්ලා තියෙන දැන්නම් තව චුට්ටක් තියෙනවා ටිකක් මම යවා ගන්නවා මේ පංචක දැන් ටිකක් රෆ් මදි අර අයන් එකේ රස්නෙත් එක්ක මැදලා දැන් මේකේ අර ටිකක් රෆ් ගතිය ගිහිල්ලා තියෙන්නේ ඉතින් ඒක නිසා මම වෙන පංච කැල්ලක් ගත්තා අලුත් එකක් ඒකිනුත් අපි මේ ටික යවා ගමු අයන් එක හැම වෙලෙම මීඩියම් හීට් එකේ තියාගන්න ගොඩාක් හීට් වුණොත් එම මේ පංච එකත් උණු වෙන්න බලනවා එහෙම නැත්නම් මීඩියම් හීට් එකේ තියාගෙන තමයි වැඩේ කරන්න ඕනි දැන් වලට පේනවා ඇති තිබුණු ඔක්කොම ඩර්ට් ටික ගිහිල්ලා තියෙන්නේ චූටි ඩොට් කීපයක් තියෙනවා ඒ ටිකත් මෙහෙමම යවා ගන්න තමයි තියෙන්නේ ඉතින් ඔන්න කොහොමයි අයන් එක ක්ලීන් කරගන්නේ සම්පූර්ණයෙන්ම ගියා මේ ඉරි කලින් තිබුණේමනේ එහෙනම් ප්ලේට් එක සීරිච්ච ඉරි මේ තියෙන්නේ කලින් මොන හරි වෙලා ඒවා යවන්න බෑ තිබුණ ස්ටිකර්ස් වගේ අර ඩර්ට් ගතිය සම්පූර්ණයෙන්ම දැන් ගිහිල්ලා තියෙනවා දැන් මම මේ වතුරින් ක්ලීන් කරන්නේ අර ඔක්කොම ටික අයින් වෙන්න ඉතින් ඔන්න දැන් අයන් එකේ මොනවත් නැහැ ඔයාලට මතක කලින් තිබුණ හැටි මම දාන්නම් ඉතින් දැන් නම් මේකේ මොනවත්ම නැහැ ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ කැරුණු එක හදාගන්න පුළුවන්ද කියලා බලන්න ඉතින් මේක හදන්න මම හිතාගෙන ඉන්නේ මේ කෑල්ල අයින් කරගන්න පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරලා මෙන්න මේ ටික මෙතනින් කෙලින් කරගන්න එහෙම නැත්නම් රවුන්ඩ් කරගන්න බලමු මේ වැඩෙත් අපිට කරගන්න පුළුවන්ද කියලා මම මෙන්න මෙහෙම මාක් කරගත්තා මම මේක ඇන්ගල් ග්‍රයින්ඩ් එකකින් ගාන්න තමයි යන්නේ මේක මෙන්න මේ ටික ගාලා නිකන් එක සමාන තැනකට ගේන්න තමයි යන්නේ මෙන්න මේ ප්‍රමාණයට මෙන්න මේ වගේ ග්‍රයින්ඩින් ඩිස්ක් එකකින් තමයි මේක දාගන්න වැලි කඩදාසියකුත් ගාන්න පුළුවන් හැබැයි වැලි කඩදාසියකින් මෙච්චර ගොඩක් ගාගන්න බැරි වෙයි ඒක නිසා මම මේකෙන් පොඩ්ඩක් මේක ගා ගන්නවා මෙන්න මේ වගේ මේක ගාගන්න ඕනේ මෙන්න මේ විදිහට එන්න එතකොට මේක තවදුරටත් කැපෙන්නේ මුකුත් නැහැ රෙදි පැටලෙන්නේ නැහැ දැන් බොහොම ස්මූත් විදිහට තියෙනවා දැන් වැඩි කඩදාසියෙන් පොඩ්ඩක් ස්මූත් කරගන්නවා එතකොට වැඩි ඉතින් මේක දැන් නම් රෙදි වල පැටලෙන්නේ නැහැ ස්මූත් වෙලා තියෙන්නේ මෙතන පොඩ්ඩක් වැඩිපුර ගෑවිලා තියෙනවා ඒක ඉච්චර කුයිෂ් එකක් වෙන එකක් නැහැ තිබුණ විදිහට මේක ළඟට ඉතින් මේක නැවත භාවිතා කරන්න පුළුවන් තත්ත්වය දැන් තියෙනවා වැඩේ හරි ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් කිසිම දෙයක් මේකේ නැහැ ප්ලේට් එක ලස්සනට තියෙනවා ඉතින් මෙතනත් ග්‍රයින්ඩ් කරලා ඇඳුම් පැටලෙන්නේ නැති වෙන විදිහට හදාගත්තා ඉතින් චූටි ප්‍රමාණයක් වැඩිපුර ග්‍රයින්ඩ් වුණා ඒක එච්චර ලොකු ඉෂුව එකක් වෙන එකක් නැහැ ඉතින් දැන් මේක අයින් කරලාම දාලා තියෙනවට වැඩිය නැවත භාවිතාවට ගන්න පුළුවන් අපිට හදිසියකට යූස් කරන්න පුළුවන් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට මොන හරි දෙයක් අරගන්න නැති කියලා ඉතින් එහෙනම් ගිහින් එන්න ආයෙ හම්බෙමු